දැන් ලංකාවේ අපි උනත් Google Pixel series එකක් අලුතෙන් එනකන් බලන් ඉන්න හේතුව තමයි මේ Pixel line app එකෙන් එන smartphones ගෙවන ගානට අපිට ලොකු සාධාරණයක් කරන එක වගේම ඒ ගාන අපිට දරා ගන්න පුළුවන් විදිහට එන එක. ඉතින් අද iLanka කතා කරන්නේ ඉස්සරහට රිලීස් වෙන තියෙන මේ Pixel 8 series එක ගැන. iLanka. Spark the explorer inside you. ඔයාලා දන්නවා මේ Pixel 8 series එක තමයි Android 14 version එක inbuilt වෙන පළවෙනි smartphone series එක කියලා. ඉතින් Google හදන Android Google smartphone එකකට මුලින්ම දෙන්නේ නැතුව වෙන කාට දෙන්නද නේද? කොහොම හරි දැන්ට හම්බෙන ආරංචි වල විදිහට වගේම කලින් Pixel 6 වගේම 7 release වුණ timeline එකත් එක්ක බැලුවම මේ Pixel 8 වගේම 8 Pro කියන smartphones එක ගොඩක් වෙලාවට මේ අවුරුද්දේ ඔක්තෝබර් මාසෙදි වගේ release වෙවි. හැබැයි මේ වෙද්දිත් මේ ස්මාර්ට්ෆෝන්ස් දෙකේ ගොඩක් ඩීටේල්ස් වගේම ලයිව් ෆොටෝස් එතකොට මේ Pixel 8 එකේ ඔෆිෂියල් ටීසර් එකකුත් සෝෂල් මීඩියා වලට රිලීස් වෙලා ඉවරයි. ඒ අතරින් ඩිසයින් එක පැත්තට හැරුණොත් ඔයා දැන්ටමත් Pixel 7 Pro user කෙනෙක් නම් දන්නවා ඔයාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ ඉන්නේ පොඩි කර්ව් ගතියක් එක කියලා. හැබැයි ගොඩක් අය මේ කර්ව් ගතියට කැමති නැහැ. මොකද අපි දන්නවා මේ කර්ව් ඩිස්ප්ලේ එකක් ඩැමේජ් වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි කියලා. ඉතින් ඕකට විසඳුමක් විදිහට ඔන්න මේ සැරේ Pixel 8 Pro phone එකටත් එන්නේ ෆ්ලැට් ඩිස්ප්ලේ එකක්. ඉතින් මේක තමයි Google Pixel series එකේ ෆ්ලැට් ඩිස්ප්ලේ එකක් තියෙන පළවෙනි Pro smartphone එක. ඒ වගේම 8 Pro එකේ තියෙන කැමරා බාර් එකේ තියෙන කැමරාස් තුනම මේ සැරේ ඉන්නේ එකම පිල් කටවුට් එකක් ඇතුලේ. ඔයාලට මතක නම් 7 Pro එකේදී මේක තියෙන්නේ කොටස් දෙකක් විදිහට. ඒ කියන්නේ පිල් ෂේප් කටවුට් එකක කැමරාස් දෙකක් වගේම Pro models වලට ඇඩිෂනල් වෙන ටෙලිෆොටෝ ලෙන්ස් එක වෙනම සර්කල් කටවුට් එකක. ඊට අමතරව මෙතන අපිට තවත් අලුත් සෙන්සර් එකකුත් බලා ගන්න පුළුවන්. ඒ ගැන විස්තර අපි ඉස්සරහට කතා කරමු. කොහොම හරි මේ පොඩි වෙනස්කම් වලට අමතරව මේ ඩිසයින් එකේ අපිට ලොකු වෙනස්කම් නම් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද පේන විදිහට Google ලත් එයාලගේ මේ යුනික් ඩිසයින් එක දිගටම කන්ටිනියු කරගෙන යාවි. එතකොට Pixel 8 normal phone එක ගැන එන ආරංචි පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඒක කලින් සැරේ Pixel 7 එක වගේම වේවි කියන එක. හැබැයි ඩිසයින් එක පැත්තෙන් එක වගේ වුණත් මේක සයිස් එකෙන් නම් පොඩ්ඩක් පොඩි. මොකද මේකේ තියෙන ඩිස්ප්ලේ පැනල් එක කලින් Pixel 7 එකේ තිබුණ ඩිස්ප්ලේ එකට වඩා අඟල් 0.13කින් අඩුයි. ඒ කියන්නේ කලින් Pixel 7 එකේ ආවේ අඟල් 6.3ක ස්ක්‍රීන් එකක් වුණත් මේ සැරේ ඉන්නේ අඟල් 6.17ක ස්ක්‍රීන් එකක්. ඉතින් dimensions දිහා බලද්දිත් අපිට ඒ වෙනස බලා ගන්න පුළුවන්. ඒ ඇරෙන මේ Pixel 8 Pro එකේ ඩිස්ප්ලේ එකත් අඟල් 0.01කින් අඩු වෙලා තිබුණත් ඒක ඇත්තටම notable difference එකක් නන් නෙවෙයි. ඒ වගේම තව පේන දෙයක් තමයි මේ Pixel 8 series එකේ smartphones දෙකේම edges Pixel 7 series එකට වඩා පොඩ්ඩක් කර්ව් ගතියෙන් වැඩි වෙලා තියෙනවා කියන එක. තව Pixel 8 Pro phone එකේ ඩිස්ප්ලේ එක විදිහට මේ සැරේ තියෙන්නේ 120Hz variable refresh rate එකකට support කරන OLED panel එකක්. මේකේ PPI ගාන කලින් සැරේට වඩා පොඩ්ඩක් අඩු වුණත් peak nits ගාන nits 1000 ඉඳන් 1600 වෙනකන් වැඩි කරලා තියෙනවා. හැබැයි ඩිස්ප්ලේ එක පැත්තෙන් ගත්තම ලොකුම ඉම්ප්‍රූව්මන්ට් එකක් හම්බෙලා තියෙන්නේ Pixel 8 smartphone එකට. මොකද සයිස් එකෙන් පොඩ්ඩක් පොඩි ඩිස්ප්ලේ එකක් මේකට හම්බෙලා තිබුණත් මේ සැරේ Pixel 8 එකට එන්නේ කලින් සැරේ වගේ 90Hz refresh rate එකක් තියෙන ඩිස්ප්ලේ එකක් නෙවෙයි. මේ සැරේ එකට හම්බෙලා තියෙන්නේ 120Hz refresh rate එකකට support කරන වගේම Pro එකේදී වගේම variable refresh rate එකකට support කරන ගොඩක් හොඳ ඩිස්ප්ලේ පැනල් එකක්. ඒ වගේම මේකෙත් peak nits ගාන 1400ක් වෙනකන් වැඩි කරලා තියෙනවා. තාම මේ ෆෝන් එකේ SoC එක විදිහට එන්නේ Tensor G3 SoC එක. මේ Tensor G3 එක ගැන කතා කරන්න කලින් අපි පොඩ්ඩක් Tensor G1 වගේම Tensor G2 කියන SoCs ගැන කතා කරොත් මේ SoCs ගැන කතා කරන ගොඩක් අය කියන දෙයක් තමයි මේ Tensor series එක කියන්නේ Samsung ලගේ Exynos series එකේ SoC එකක් වගේම කියන එක. ඉතින් ඒවා Exynos SoCs වලදී වගේම high SoC usage එකක් ඕන කරන games play කරනකොට තව video editing වගේ එකක් කරනකොට අසාමාන්‍ය විදිහට රත් වෙනවා කියන එක මේ Tensor SoCs එකත් ආව මේන්ම කම්ප්ලේන් එක. ඒ වගේම තව ගොඩක් user reviews වල තිබුණ දෙයක් තමයි මේවත් එක්ක එකටම වගේ රිලීස් වෙන Snapdragon වගේම Apple Bionic SoCs එක ෆයිට් කරන තරම් මේ Tensor series එකේ SoCs powerful නැහැ කියන එක. ඉතින් කොහොම හරි
මේ ගොඩක් අය තාමත් කම්ප්ලේන් කරනවා මේ සැරේ රිලීස් වෙන තියෙන මේ Tensor G3 එක කියලා කියන්නේ Samsungලා එයාලගේ S23 එකට දාන්නේ නැතිව skip කරපු Exynos 2300 කියන SoC එකේම දිගුවක් වේවි කියන එක. අනිවාර්යෙන් මේ කම්ප්ලේන්ස් වලට මෙයාලට Tensor G3 එකේදී හොඳ උත්තරයක් දෙන්න වේවි. කොහොම හරි දැන්ට අපිට දැනගන්න තියෙන ආරංචි වල විදිහට Tensor G2 එකේ 4.2.2 විදිහට තිබුණ core layout එක මේ සැරේ Tensor G3 එකේදී 4.4.1 විදිහට cores 9ක් එන විදිහට වෙනස් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක දැන්ට Android flagship වලට use කරන Snapdragon 8 Gen 2 වගේම Dimensity 9200 කියන SoCs දෙකට වඩා cores ගාණෙන් වැඩි වෙනවා වගේම core layout එකනුත් වෙනස් වෙනවා කියන එක. හැබැයි මේ SoC එක base වෙන්නේ ARM ලගේ අලුත්ම 9.2 කියන core architecture එකෙන් නම් නෙවෙයි. ඒ වෙනුවට මේක use වෙන්නේ 2022 රිලීස් වුණ ARM 9.0 කියන පොඩ්ඩක් පරණ ආකිටෙක්චර් එක. ඊට අමතරව ගෙස් කරන දෙයක් තමයි මේකේ GPU එක Mali G7 10 එකේ ඉඳන් Mali G7 15 එක වෙනකන් අප්ග්‍රේඩ් කරලා තියෙනවා කියන එක. ඒකත් මේ G7 15 කියන එකේ ray tracing technology එකත් එක්ක එන Immortalus variant එක වේවි කියලා මේ ටිප්ටර්ස්ලා ගෙස් කරනවා. තව මේ SoC එක neural engine එක පැත්තෙන් එතකොට connectivity එක පැත්තෙන් වගේම තව ගොඩක් පැතිවලින් improve වෙලා කියලා තමයි දැන්ට හම්බෙන news වලින් කියන්නේ. කොහොම හරි පේන විදිහට මේ Tensor G3 SoC එකට Tensor G1 එකේ ඉඳන් G2 එකට එද්දි හම්බුන performance boost එකට වඩා ගොඩක් වැඩි performance boost එකක් හම්බෙලා තියෙවි. ඊට අමතරව Pixel 8 smartphones 8GB RAM එකත් එක්ක 128GB වගේම 256GB storage variant වලින් එවි. එතකොට 8 Pro smartphones 12GB RAM එකත් එක්ක 128GB 256GB වගේම 512GB storage variants වලින් එවි. එතකොට battery and charging speeds ගැන කතා කරනකොට Pixel 8 එකට 24W wired charging speed එකක් වගේම 20W wireless charging speed එකකුත් හම්බෙවි. එතකොට ඒකට එනවා කියන battery එකේ capacity එක milliampere 4485. Pixel 8 Pro එක පැත්තට යද්දී ඒකට හම්බෙලා තියෙන wired charging speed එක 27W. එතකොට wireless charging speed එක 23W. ඒකේ battery size එක milliampere 4950. ඒ වගේම ටිප්ටර්ස්ලා කියන තව දෙයක් තමයි Pixel 8 Pro smartphone එකට use කරන්න යන්නේ ultrasonic fingerprint sensor එකක් කියන එක. තව අර අපි මුලින්ම කිව්වනේ Pixel 8 Pro camera bar එකේ flash එකට යටින් තව අලුත් sensor එකක් තියෙනවා කියලා. ඒක ගැන ලීක් වුණ වීඩියෝ එකේ තියෙන විදිහට ඒ තියෙන්නේ IR thermometer එකක්. මේක use කරනවා නම් ෆෝන් එක අපේ නළලකට අරගෙන හිමීට ඒක නළල වටේට ගෙනියන්න ඕන වගේ දෙයක් තමයි මේ වීඩියෝ එකෙන් කියන්නේ. ඊට අමතරව මේ sensor එක use කරලා අපිට winning objects වල උනත් මතු පිට උෂ්ණත්වය මයින්න පුළුවන්. තව අර මම මුලින්ම කිව්ව ලීක් වුණ ටීසර් එකේ තියෙන විදිහට මේකට අලුතෙන් audio magic eraser කියලා feature එකකුත් හම්බ වෙනවා. පේන විදිහට මේකත් එක්ක අපිට audio එකක් analysis කරලා ඒකේ තියෙන අනවශ්‍ය noises වගේම අනවශ්‍ය parts ඒ audio එකෙන් අයින් කරගන්න අපිට පුළුවන්. සමහර වෙලාවට Pixel smartphone එකක් අපි තෝරගන්න ප්‍රධානම හේතුවක් තමයි මේ Pixel devices වල තියෙන camera performance එක. ඉතින් අපි හැමෝම බලන් ඉන්න දෙයක් තමයි මේ අලුත් Pixel 8 series එකට කොහොම camera upgrade එකක් හම්බෙවිද කියන එක. ඉතින් මුලින්ම Pixel 8 Pro එකේ camera setup එක ගැන තියෙන ආරංචි පැත්තට ගියොතින් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඒකේ main camera sensor එක විදිහට එන්නේ Samsung ලගේ අලුත්ම GN2 කියන 50MP sensor එක කියලා. ඔයාලට මතක නම් කලින් Pixel 7 series එකත් එක්ක ආවේ ISOCELL GN1 කියන sensor එක. ඒ වගේම ultra wide sensor එකත් Sony ලගේ IMX787 කියන 64MP sensor එක දාලා වෙනස් කරලා තියෙනවා. එතන කලින් තිබුණේ Sony ලගේම IMX386 කියන 12MP ultra wide sensor එක. හැබැයි 8 Pro එකේ telephoto sensor එකට නම් upgrade එකක් හම්බෙන්නේ නැහැ. ඒක කලින් සැරේ වගේම 5x zoom තියෙන Samsung GM5 කියන 48MP sensor එක විදිහටම තියෙවි. ඒ වගේම selfie camera එක විදිහට එන්නේ කලින් 7 series එකේ ආව Samsung 3J1 කියන 11MP sensor එකම තමයි. Pixel 8 එකේ camera setup එකට upgrade එකක් විදිහට Pixel 8 Pro එකේ main camera sensor එකට එන Samsung GN2 කියන sensor එකම දීලා තිබුණත්
අනිත් කැමරාස් Pixel 7 එකේ තිබුණ විදිහටම වෙනසක් නැතුව තියෙනවා. ඩිවයිසස් දෙකේ ප්‍රයිසස් ගැන අහන්න හම්බෙන ආරංචි වලින් නම් කියන්නේ මේ දෙකේම ගාණ ආසන්න විදිහට $50ත් නැත්නම් 100ත් අතර ගාණකින් වැඩි වේවි කියන එක. ඒ කියන්නේ Pixel 8 base variant එකේ price එක $649ක් නැත්නම් $699ක් වේවි. ඒ වගේම 8 Pro එක $949ක් නැත්නම් $999ක් වේවි. ඉතින් ඕවරෝල් ගත්තම පේන විදිහට මේ Pixel 8 series එක ගොඩක් ලොකු improvement set එකක් එක්ක එනවා කියලා බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේ Tensor G3 කියන SoC එක. එතකොට flat display එකක් එක්ක එන Pixel 8 Pro smartphone එක. තව Pixel 8 smartphone එකට දීලා තියෙන 120Hz variable refresh rate එකක් තියෙන display එක. තව මේ ෆෝන් දෙකේම main camera sensor එක විදිහට එන ISOCELL GN2 කියන sensors මේ අතරින් විශේෂයි. මේ තියෙන්නේ Pixel 7 series එක වෙනකන් Google smartphones ආව ගමන ගැන සම්පූර්ණ විස්තරය. ඒ වගේම බලමුකෝ Pixel 8 series එකේ smartphone එකක් අතේ තියාගෙනම review කරන්න chance එක හම්බෙවිද කියලා. ඒ නිසා මතක ඇතුව අපිව subscribe කරලා bell notification එක on කරලා තියාගන්න.